வெடிமாவதால பூஜ்ய பாத தப்பானி ரத்னசுவாமி நான்சியாத்துலு வெடிமா சிட்டி நான் மகாசங்கரத்னி நவசராய் தபர சகோதர சகோதரினி அது தினே இருத சந்தேகபாகி பத்தின அபிதர்ம தேசனாவ பரம பவித்ர அபிதர்ம தேசனாவ அப்பவினி அப்பக்கரே அனுகம்பாய் தசாவதாரிமிட்டு பவினியாவும் வெடிமகராவும் பூஜ்ய பாத தப்பானி ரத்னசுவாமி நாச அப்பஸ்ரீதினாம் பாத பத்ம நமஸ்காரம் பிலிகானிமு அப்பஸ்ரீதினாம சாதுநாதக் பாத்வா पूज्यपाद तपोवन रतन स्वामी नासरे आराधना कर सिटी में अपसरी दिन अतिसन सहित पंचशील पीठवा इन अनतरु ए परम पवित्र परम गंभीर अभिधर्म देशनाव अपन निंद दशावतार ने सिटी साधु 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 करुणा गंते उन्नबरे सातपुरुष से पिंगवतनी तिसेन सहित पंचशील संपत्ति भी तांडते साधुना देव पौत्र नमस्कार क्या ने साधु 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 नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस् नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस् नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस् शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि अपि बुद्धं शरणं गच्छामि द्वितीयमपि बुद्धं शरणं गच्छामि द्वितीयमपि धम्मं शरणं गच्छामि द्वितीयमपि धम्मं शरणं गच्छामि द्वितीयमपि संघं शरणं गच्छामि द्वितीयमपि संघं शरणं गच्छामि तृतीयमपि बुद्धं शरणं गच्छामि तृतीयमपि बुद्धं शरणं गच्छामि तृतीयमपि धम्मं शरणं गच्छामि तथ्यम्पि धम्मं शरणं गच्छामि तथ्यम्पि संघं शरणं गच्छामि तथ्यम्पि संघं शरणं गच्छामि शरण गमनं सम्पूर्णं आम भन्ते पानाति पाता वीरमणी सिक्खापदं समादयामि पानातिपाता वीरमणि सिक्खापदं समादयामि अदिन्नादाना वीरमणि सिक्खापदं समादयामि अदिन्नादाना वीरमणि सिक्खापदं समादयामि आमि सुमिच्छाचारा वीरमणि सिक्खापदं समादयामि कामेषु मिच्छाचारा वीरमणि सिक्खापदं समादयामि सावादा वीरमणि सिक्खापदं समादयामि मुसावादा वीरमणि सिक्खापदं समादयामि सुरामीदये मचिपमा दत्ताना वीरमणि सिक्खापदं समादयामि सुरामेरे मज्जपमादट्टान वीरमणि सिक्खापदं समादयामि मे तिसरण सहितौ पञ्चशीलय पञ्चशीलय मार्गफल मार्गफल निवं अवबोध वीम पिनिसम निवन अवबोध वीम पिनिसम हेतु वेवा हेतु वेवा तिसरणेन साद्धिं पञ्चशीलं धम्मं साधुकं सुरक्षितं कत्वा अप्रमादीन सम्पादेत आमभन्ते साधु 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 समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजसि सुनन्तु सद्मुक्तदम् धम्म श्रवण कालो अयं वदन्ता धम्म श्रवण कालो अयं वदन्ता
ධම්ම සවන කාලු අයන් බදන්තා නමුතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමුතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමුතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ගුණවන්ත ගුණවර සත්පුරුෂ පින්වත්නි අභිධර්ම ඉගෙන ගන්න වැඩසටහන මාලාවේ 69 වෙනි පාඩමයි අද දවසේදී මේ විදිහට ආරම්භ කරන්න යෙදුනේ කරුණාවන්ත ගුණවර සත්පුරුෂ පින්වත්නි අද අබුඩාබුහි පදිංචි අපේ පින්වත් ධම්මික ගම්කේ මහත්මයාණන් සහ ඉදයාබර මහත්මිය සාතිගමගේ මහත්මියගේ පින්බර දායකත්වයෙන් යුක්තව අපේ පඤ්ඤාසාර පොඩි හාමුදුරු අපේ කාර්යපත්‍රයේ පින්වතුන්ගේ සහයෝගයෙන් අද අභිධර්ම පන්ති ආරම්භ කරපු අවස්ථාව. ඔයතු පරමාර්ථ ධර්ම හතරින් දැන් දෙකක් ඉගෙනගෙන අවසන් කළා. ඒ චිත්ත පරමාර්ථයයි චෛතසික පරමාර්ථයයි. රූප පරමාර්ථයත් ඔබ ඉගෙන ගන්නට ආරම්භ කළා. රූප ඔක්කොම 28ක් තියෙනවා. ඒ රූප 28 ඔබ දැන් දන්නවා අටවිසි රූප කියලා. ඒ රූප 28 ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මොනවද ඒ කොටස් දෙක? නිෂ්පන්න රූප හා අනිෂ්පන්න. නිෂ්පන්න රූප හා අනිෂ්පන්න රූප. නිෂ්පන්න රූප ඔක්කොම කීයක් තියෙනවද? අනිස්පන්න රූප 10ක්. අනිස්පන්න රූප 10ක් තියෙනවා. එතකොට නිස්පන්න රූප 18යි අනිස්පන්න රූප 10යි මේ රූප 28 උපදවන රූප සතර මහා භූත රූප. ඒ සතර මහා භූත රූපයන් නිසා හට ගන්න රූප තමයි උපාදාය රූප වෙන උපාදාය රූප 24යි සතර මහා භූත රූප 4යි. මේ නිස්පන්න රූප උපදවන්නේ මොන හේතු වලින්ද? හේතු කීයක් තියෙනවද? හේතු මොනවද? හේතු 4යි. ආහාර. ඔය කියන්නේ කම්ම චිත්ත රූප ආහාර. එතකොට ඒ හේතුන්ගෙන් හටගන්න මේ රූප 18 සතර මහා භූත රූප කියන්න බලන්න. පඨවි ආපෝ වායෝ. ප්‍රසාද රූප පහ. චක්කු ප්‍රසාදය, සෝත ප්‍රසාදය, ඝාන ප්‍රසාදය, වාප් ප්‍රසාදය, කාය ප්‍රසාදය. ගෝචර රූප පහ. රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ. අච්චා. අතරයි සෝ ගෝචර රූප. ස්පර්ශයත් අපි ගන්නවා 28 විදිහට ගණන් ගන්නේ නැතුව මේ කියව යුතු හින්දා. එතකොට නැත්තම් විශේෂ මේ ප්‍රසාද රූප වලට පහක් විදිහට ගන්නකොට මෙතන පහ පෙන්න ගන්න ඕනි හින්දායි මෙතන කියන්නේ ගෝචර රූප පහ විදිහට ස්පර්ශය ගැන අපි ඔබට පැහැදිලි කළා. එතන ආපෝ ධාතුව නැති පඨවි තීජෝ වායු ස්වභාවය සම්බන්ධව. භාව රූප දෙකක් තියෙනවා කියන්න බලන්න. ස්ත්‍රී භාවයක්, පුරුෂ භාවයක්. ඊට පස්සේ දී රූප ටික දේ රූපය, ආහාර රූපය. ආහාර රූපය, ආකාශ රූපය. රූප ඔක්කොම 18ක් තියෙනවා. ඒ 18 හට ගන්න හේතු මොනවද? කර්ම, කර්ම හේතු, ආහාර. ඒ හේතුන්ගෙන් හටගන්න ඒ සිත් ටික හඳුන්වන්නේ අපි නිස්පන්න රූප කියලා. ඊට පස්සේ ඊළඟට අපි මේ පවතින අනිත් රූප වලට යනවා. අනිත් රූප, අනිස්පන්න රූප. අනිස්පන්න රූප 10ක් තියෙනවා කියන්න බලන්න.
आकाश धातु विज्ञाति रूप देखा विकार रूप विकार रूप तुनाय लक्षण रूप हतरा विकार रूप आकाश धातु विकार रूप काय विज्ञप्ति वची विज्ञप्ति मिथन आकाश धातु विज्ञाति रूप दिखावा काय विज्ञाति वची विज्ञाति लहुता मुद्रा कम्मान्यता एक विकार रूप तुन विधि इतकोटे उपचे सांतति जड़ता अनिच्छता विधि अट लक्षण रूप हतर अतीनवा ये विधि ओकोम रूप विषय अट रूप विषय अट मुख्य अनुपदान प्रसाद रूप पहाय गोचर रूप हतराय नाम वसे इनके भाव रूप महाभूत रूप होता उत्तर रूप हतर पटवी आपो तेजो वायो प्रसाद रूप हतर चक्कु सोत गान जीवा काय प्रसाद रूप रूप शब्द गंध रस स्पर्श अमतर हृदय रूपे जीवित रूपे आकाश रूपे निष्पन्न रूप धाटट अनिष्पन्न रूप दहायतमय आकाश धातुत् काय विज्ञप्ति वची विज्ञप्ति लहुताव मुदुताव कम्मन्यताव इलांट लक्षण रूप हतर उपचय संतति जरता अनिच्छता भाव रूप देखा है स्वामी ने अभाव रूप देखा तो इति भाव पुरुष भाव इति भाव पुरुष भाव रूप पुरुष भाव हरि इतने कोटे दें आप यानि गोचर रूप पहाड़ गोचर रूप कौन पहाड़ तीन ना दें ये के विस्तर कराने तमाय हदाने क्या ने बयान गोचर रूप पहाड़ रूप शब्द गंध रस स्पर्श ऐसे कान नासय दिव शरीर मिन्न मे प्रसाद रूप वलता चकु प्रसाद सोता प्रसाद आदि मे प्रसाद रूप पहाट गुदुरु एवा गोचर रूप विषय रूप रूप शब्द गंध रस स्पर्श कियन मिन्न मे पहाट रूपय रूपे किल कियन्ने चक्कु प्रसादे हैपेन एकट हसुवन පාටට නමක් පැහැයට වාණයට නමක් එතකොට වාණ රූපය කියලා එක අපි හඳුන්වන්නේ පඨවි ආපෝ තේජෝ ආයෝ කියන සතර මහා භූත රූප එකතු වෙනකොට ඒ රූප කලාපයේ සතර මහා භූත රූප නිසා වාණේ ගන්ධේ රසේ ඕජාව කියලා රූප හතරක් ලැබෙනවා එතකොට ඉතින්දී ඒකේ වර්ණයක් තියෙනවා ඒ වර්ණී තමයි මේ කතා කරන්නේ නමුත් ඇසට හම්බ වෙන්නේ रूप कलापेक शुद्धास्तक ये तीन वर्ण निमि शुद्धास्तक ये रूप कलाप गुडा किकटेक तुला यति वन मे मिश्र वर्ण यक्तम हसत हम वेन्ने चक्कु प्रसादे गटेन्ने एकट हसुवन वर्ण रूपे वितराय वर्णीय अरेन्न अतट अहुवन वस्तु अहट पेन्ने नह इतकोट रूपस्कंदय कियन तन රූපයන වචනීය කියවෙන්නේ රූප 28. එතකොට මේ වර්ණ රූපය ඒ රූප 28ට අයිති එක රූපයක් විතරයි. ගෝචර රූප කියන තැනදී රූපයන වචනීය කියවෙන්නේ වර්ණ ධාතු විතරයි. රූප සියල්ලටම රූපයන නම කියන්නේ සීතල උණුසුම වගේ දේවල් වලින් විකාරයට පත්වන හිඳ රූප තීතිකෝ රූපක්. සීතල උණුසුම වගේ දේවල් වලින් විකාරයට පත්වන හින්දා රූප සියල්ලටම රූප කියලා කියනවා. වර්ණ ධාතුවට රූප කියන නම කියන්නේ පෙනෙන දේ කියන අදහසින්. එතකොට ඇහැට පෙනෙන දේ තමයි වර්ණය. ඒ නිසා පෙනෙන දේ කියන අදහසින්. රූප 28න් ඇහැට පේන්නේ
මේ වර්ණ රූපේ විතරයි අනිත් රූප 27ම ඇහැට පේන්නේ නැහැ ඇහැට පේන්නේ මේ වර්ණ රූපය විතරයි එතකොට අනිත් රූප 27ම ඇහැට පේන රූප නෙමෙයි ඊට පස්සේ ඉන්නේ සබ්දය සෝතප්පසාදී ගැටෙන සෝතප්පසාදී නිසා දැනෙන දේ තමයි සබ්දය ඔබ දන්නවා සෝතප්පසාදී කියන්නේ මොකද්ද කියලා සෝතප්පසාදී මොකද්ද කොතනද තියෙන්නේ लोम सहित मुदुवक सटहनक ඇති මේ තැනක් තියෙන පිහිටා තියෙන කන් බිල ඇතුලේ මම බැලුවා මෙච්චර දඟලන්නේ මොකද කියලා ඔය විදිහට කිව්වොත් කනේ තියෙන පොල් ගහේ කියලා කියයි මේ කනේ කම්බිලේ ඇතුලේ තියෙන රෝමී ඉද්දක් වගේ පැතිර පවතින තැනක තමයි මෙන්න මේ කිව්ව ප්‍රසාද රූපේ තියෙන්නේ එතකොට ඒක ලැබෙන්නේ කොයි වෙනි දවසේද शब्दे ගැටීම් පිපිරීම් වගේ දේවල් වලින් ඒක ඇති වෙලා එහෙමම නැති වෙලා යනවා. ඒතර ගන්ධය. ගන්ධය ගාන ප්‍රසාදේ ගැටෙන. ගාන ප්‍රසාදේ නිසා දැනෙන රූප ගන්ධය. සමහර වස්තු වල අධිකව තියෙනවා. සමහර වස්තු වල මද විදිහට තියෙන්නේ. ධාතු හතර පවතින හැම වස්තුවකම යම්කිසි ප්‍රමාණයකින් ගන්ධය තියෙනවා. සමහර වස්තු වල තියෙන ගන්ධය ඊටාම සියුම් හින්දා දැනෙන්නේ නැහැ ඊට පස්සේ රසය ජීවහා ප්‍රසාදේ ගැටෙන දිව නිසා දැනෙන රූප රසය එතකොට රූපේ දිවෙන් දිව නිසා දැනන රූපේ තමයි මේ අපි කියන රසය එතකොට මහා භූත ධාතු වල විනාශකම් අනුව බැලුවාම නානාපකාර විදියට දකින්න පුළුවන්. රසයේ හැම වස්තුවකම තිබ්බට දියවි නොවන නිසා ඉතස් සියුම් නිසා ඇතම් වස්තුවල රසය දැනෙන්නේ නැහැ. රසය දැනගන්න පුළුවන් වෙන්නේ ජීවහා ප්‍රසාදී ඒක හැපුණාම එතකොට රසය දැනෙන ප්‍රසාද රූපයේ තියෙන දිවේ. අපි ඒක මොන වගේ හැඩයකින් තියෙන තැනක් කියලා දිගෙන ගත්තේ කලින් උපුල් පෙට්ටියක් නෙළුම් පෙට්ටියක් වගේ ඕ ඊට පස්සේ ස්පර්ශේ කාය ප්‍රසාදේ ගැටෙන කාය ප්‍රසාදේ නිසා දැනෙන රූපේට ස්පර්ශේ කියලා කියනවා ඒක රූප ශබ්ද ආදී වගේ අමුතු රූපයක් නෙමෙයි කාය ප්‍රසාදේ ගැටෙන්නේ පඨවි තේජෝ වායෝ කියන महाभूत रूप तुन इतकोट आबोधात्ंकंद लक्षण स्वभाव इतकोट कायट तदहटी पटविधा कायट दैन शीतल उलसुम स्वभाव तेजोधा शरीर दैन सिलवेन तल्लुन स्वभाव वायुधा आबोधा विश्वासवने का गोचर रूप गन किया प्रसाद रूप पहाट ගොදුරුවන රූප දක්වන්න හොන හින්දා පෙන්වන්න ඕන හින්දා කාය ප්‍රසාදයේ ගොදුරුවන භූත රූප තුන ස්පර්ශ නමින් මේ විදිහට පෙන්වලා තියෙන්නේ රූප ගණන් ගන්නකොට ස්පර්ශ රූපේ කියලා ගණන් ගන්න බෑ ඒකට හේතුව තමයි පඨවි තේජෝ වායෝ කියන රූප තුන කලින් ගණන් කරපු හින්දා එක් වස්තුවක රූප ගන්ධ රස ස්පර්ශ කියන සියල්ලම තියෙනවා ඒක මොකක්hari වස්තුවක් ගත්තොත් ඒ හැම වස්තුවකම රූප ගන්ධ රස ස්පර්ශ කියන සියල්ලම තියෙනවා වස්තුවක් අතින් අල්ලනකොට අතට හසු වෙන්නේ දැනෙන්නේ ඒකේ තියෙන පටවි ධාතුව
ඇසට පෙනෙන්නේ වර්ණ රූපේ. ඇසට පේන කොටස අතට අහුවෙන්නේ නැහැ. අතට අහුවන කොටස ඇහැට පේන්නේ නැහැ. අපේ මේ ඉන්ද්‍රියයන්ගෙන් ගන්නෙ ඒ ඒ ධර්මවල එක්කේ ස්වභාවයන් විතරයි. නාසයට දිවට දැනෙන කොටස් නාසයට දිවටම ඇරෙන්න අතට දැනෙන්නේවත් ඇහැට දැනෙන්නේවත් නැහැ. අතට අහුවෙන්නේ ඇහැට गोचर रूप पहा रूप शब्द गंध रस स्पर्श विधि स्पर्शे मतमय पटवी तेजो वायु के गणांगाने न ආපෝදාතුව ස්පර්ශ වෙන්නක් නෙමෙයි කියලා අපි ඔය ඇත්තන්ට ඉගැන්නුවා. එක වස්තුවක රූප ගන්ධ රස ස්පර්ශ සියල්ලම තියෙනවා. වස්තුවක් අතින් අල්ලද්දී අතට අහුවෙන්නේ දැනෙන්නේ ඒකේ තියෙන පටවි ධාතුව ඇහැට පේන වාන රූපේ ඇසට පේන කොටස අතට අහුවෙන්නේ අතට අහුවන කොටස ඇහැට පේන්නේ ආදී විදිහට ඒකවනු විස්තර කළ දුන්නා. ඊට පස්සේ භාව රූප දෙකක් තියෙනවා. ඒ තමයි ස්ත්‍රී භාව රූපේ සහ පුරුෂ භාව රූපේ. ඉත්‍ති භාව පුරුෂ ඉත්‍ති රූපය පුරුෂ රූපේ නැත්නම් ඉත්‍ති භාව රූපය පුරුෂ භාව රූපේ සිංහලෙන් ස්ත්‍රී භාව රූපය පුරුෂ භාව රූපය. සත්ත්ව ශරීරේට ස්ත්‍රී ස්වභාවයේ ගන්වන රූපේ ස්ත්‍රී භාව රූපය. පුරුෂ ස්වභාවයේ ගන්වන රූපය පුරුෂ භාව රූපය. මේ රූප දෙක ශාරීරික රූපයන් කෙරෙහි තමන්ගේ බලයේ පවත්වන රූප දෙකක්. ශාරීරියේ තියෙන අනිකුත් රූපවලට තමන්ගේ බල පරාක්‍රමයේ පතුරවන රූප දෙකක් තමයි මේ ඉත්‍ති භාව රූපය පුරුෂ භාව රූපය කියලා කියන්නේ. ස්ත්‍රී භාව රූපේට ඉත්ත්‍ින්ද්‍රිය කියලා පුරුෂ භාව රූපේට පුරුෂින්ද්‍රිය කියලා කියනවා. භාව රූප සත්වයින්ට ඇති වෙන්නේ ප්‍රතිසන්දි හිත සමගමයි. දැන් මනුස්ස මෞකසික ප්‍රතිසන්දිය ලැබනකොට ඉතින්දී වස්තුදසේ කායදසක භාවදසකයන් කර්මජ විදියට පහළ වෙනකොට ඒ භාවදසකයන් කියන්නේ මෙන්න මේ ඉත්‍ති භාව හෝ පුරුෂ භාව. එතකොට භාව රූප සත්වයන්ට ලැබෙන්නේ ප්‍රතිසන්දි හිතත් එක්කමයි. කාගේ ශරීරයේ නිර්මාණය වෙලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායූ කින සතර මහා භූත රූප වලි. ඒ වගේ ස්ත්‍රී ભેදයක් හරි පුරුෂ ભેදයක් හරි නැහැ. සතර මහා භූත රූප වලට ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැ. හැමෝගෙම ශරීර නිර්මාණ වෙලා තියෙන ඒ වගේ. මහා භූතයන්ගෙන් ශරීරය හැදෙනකොට ස්ත්‍රී භාව රූපේ ඇති ශරීරයේ ඒ ස්ත්‍රී භාව රූපේ ආනුභාවයෙන් ස්ත්‍රී ආකාරයෙන් හැදෙනවා. ස්ත්‍රී ආකාරයෙන් ඒ ශරීරයේ හැඩරුව ස්වභාවයේ මේ විදිහට හැදෙනවා. පුරුෂ භාව රූපයේ තියෙන ශරීරයේ ඒ පුරුෂ භාව රූපේ ආනුභාවයෙන් පුරුෂ රූප විදිහට හැදෙනවා. භාව රූප ශරීරයේ හැම තැනම පැතිරලා තියෙනවා. ස්ත්‍රී භාව රූප ස්ත්‍රී ලක්ෂණත් පුරුෂ භාව රූප පුරුෂ ලක්ෂණත් ගන්නෙ. ඊළඟට හදේ වස්තු රූපය. චක්කු සෝත ගහන ජීවහා කාය කියන ඒ විඥානියෝ හටගන්නේ චක්කුප්පසාදේ සෝතප්පසාදේ ගානප්පසාදේ ජීවහප්පසාදේ කායප්පසාදේ කියන ප්‍රසාද රූපවල. එතකොට ඒ චක්කුප්පසාදේ පහළ වෙන්නේ චක්කු විඥානේ. සෝතප්පසාදේ පහළ වෙන්නේ සෝත විඥානේ. ගානප්පසාදේ පහළ වෙන්නේ ගාන විඥානේ. ජීවහා කායප්පසාද ඒ ජීවහා විඥාන කාය විඥානේ විදිහට ඒ පහළ වෙනවා. ඒ ප්‍රසාද රූපවල ඒව ඇරෙන්න ඒ සිද්ධාය ඇරෙන්න ඒ කියන්නේ කුසල විපාක චක්කු විඥාන අකුසල විපාක චක්කු විඥාන ඔය වගේ කුසල අකුසල විපාක ඔය සිද්ධාය ඇරෙන්න ඉතිරි සිත් ඇති වෙන්නේ ස්ථානේ වෙන්නේ ඔය ඇත්තන්ගේ දැන් ඔය හැදලා තියෙන හදවත් මස ඇතුළත තියෙන ඒ අඩපත පමණ රුධිරය ඇසුරු කරගෙන පවතින වස්තු රූප දසකයේ. ඒ වස්තු රූප දසකේ ලීපාටටත් හැරෙන්න කලින් ප්‍රතිසන්දිය ලැබනකොටම තමයි පහළ වෙන්නේ. එතකොට හදේ වස්තු රූපේ තමයි ඒක.
හදේවස්තු රූපය හදේ කෝෂයේ තියෙන අඩපතක් පමණ ලේ ඇසුරු කරගෙන තමයි මේ වස්තු රූපේ තියෙන්නේ. දැන් කෙනෙක්ට බයක් ඇති වුණොත් අධික වේදනාවක් ඇති වුණොත් ඒ කෙනාට වේදනාව ඇති වෙන්නේ සීතල වෙලා යන්නේ කඩින්ම දැනෙන්නේ හද වස්තුවට. හැබැයි ශරීරයේ පැවැත්ම සිද්ධ කරන්නේ ශරීරයේ ක්‍රියාකාරීත්වය කරවන්නේ මොළේ. එතකොට අර ඇතිවෙන පීඩනයේත නහර පිපිරීම ආදී දේවල් සිදු වෙනවා නම් වෙන්නේ මොළේ. ජීවිතින්දී රූපේ ජීවිතින්දී රූපේ හරිම විශේෂ එකක්. තමන් එක්ක බැඳිලා තියෙන රූපය පරම්පරා විදියට බොහෝ කාලයක් පවත්වන විදිහට ආරස්සා කරවන්නේ ජීවත් කරවන්නේ මේ ජීවිතින්දී රූපේ. තමන් එක්ක බැඳී හට ගන්න රූපයන් පරම්පරා විදිහට බොහෝ කාලයක් පවතින විදිහට ආරස්සා කරවන්නේ ජීවත් කරවන්නේ මේ ජීවිතින්දී රූපේ. ඔබේ ඔය ශරීරේ හට ගන්න හේතු හතරකින් කියලා දන්නවනේ. එකක් කර්මය, අනික සිත, අනික උණුසුම, අනික ආහාර. කම්මචිත්ත ඍතු ආහාර. මේ හේතු හතරෙන් හට ගන්න රූපවලි. මේ හේතු හතරෙන් චිත්ත ඍතු ආහාර කියන හේතු තුන. ඒවායින් උපදවන රූප ළඟම තියෙන හේතු. දැන් චිත්තජ හේතුවත් සීතල උණුසුම කියන ඍතුජ හේතුවත් ආහාරජ හේතුවත් ඒ හේතු වලින් උපදවන රූප ළඟම තියෙනවා. දැන් මව් කුසට ආපු දවසේ නම් අද දක්වා ඒ උණුසුම කියන කර්මජ තේජෝ ධාතුවෙන් ඒ උණුසුම රූප පැසවමින් මෝරමින් තියෙනවා. එතකොට සිතත් ඒ සිත නිසා හටගන්නන රූප ළඟම තියෙනවා. ආහාරත් මව් කුසේදී මවගෙන් සහ ඉන්පසු ඔබ අනුභව කරපු දේවල් වලින් එහෙම ලැබෙනවා. ඒ හේතු තුන ඒ රූප උපදවන රූප ළඟම තියෙනවා. චිත්තාදී හේතු තුනෙන් හටගන්නා රූප පාලනය කරන්න අමුතු දෙයක් ඕන වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඒ හේතු වලින් හටගන්න රූප ළඟම ඒ හේතු තියෙන හින්දා. හැබැයි ඔබේ ඔය සත්ත්ව సంతානයේ කර්මයෙන් හටගන්න රූප ඒ වෙලාවේ තියෙන ඒවම නෙමෙයි. කර්මයෙන් හටගන්න රූප අතීතයේ දවසක් හරි සතියක් හරි මාසයක් හරි භවයක් හරි භව පහක් හරි 10ක් හරි භව 100ක් හරි දහසක් හරි ඈත පිට අතීතයට ගිය රූප. ඒතකොට ඈත පිට අතීතයට ගිය කර්ම වලින් තමයි මේ රූප ඇති වෙන්නේ. ඒ නිසා කර්මජ රූප પરම්පරාවට හුඟ කාලයක් පවතින පුළුවන් විදිහට ආරක්ෂා කරන තවත් දෙයක් තියෙන්න ඕන. මේ ආත්මභාව දහසක් දසදහසක් ලස්ස ගන්නක් වුණත් පරණ කර්ම වලින් හටගන්න මේ කර්මජ රූප પરම්පරාව පවත්වන්න තවත් කාරණාවක් තියෙන්න ඕන. ආරක්ෂා කරන කාරණාවක්. කර්මජ රූප ආරක්ෂා කරන්නේ ඒවායේ પરම්පරාව හුඟක් කල් පවතින විදිහට බලය පවත්වන්නේ මේ ජීවිතින්දී රූපී. ජීවිතින්දී ආනුභාවයෙන් කර්මජ රූප પરම්පරාවේ අවුරුදු 10000 ගණනක් හරි නොසිඳී පවත්වනවා. දැන් නිරෝධ සමාපatti සුවේට සමවදිනකොට එතන කාය සංකාර, වචී සංකාර, මනෝ සංකාරයෝ සංසිඳවනකොට කාය සංකාර, වචී සංකාර, මනෝ සංකාරයෝ සංසිඳවනකොට අර රූප પરම්පරාව පවත්වන. දැන් ආස්වාස ප්‍රස්වාසය නතර වෙනවා, විතක්ක ਵਿਚාරය නතර වෙනවා, වේදනා සංඥානේ සංඥාව නවත්තලා දානවා. ඒ නිරෝධ සමාපත්තියට අදිස්ථාන කරගෙන ඉන්න කාල සීමාවේව නතර කරලා තියෙද්දි රූපය පවත්වන හේතුව තියෙනවා, මේ කර්මජ හේතුව. එතකොට ඒක ජීවිතින්දී රූපයෙන් තමයි විනාශ වෙන දෙන්නේ නැතුව පවත්වන්නේ. අපි ආයුස්මාච විඥානං යදා කායා ජහಂತಿ මං කියන තැන ආයුස කියන තැනේදී මේ ජීවිතින්දී රූපේ ගැන තමයි කතා කරන්නේ. ඊට පස්සේ ආහාර රූපේ. ආහාර රූපේ කිව්වහම ශරීරයේ අමුතු රූප කොටසක් උපදවලා ඒ සත්‍තිමත් කරන බොහෝ කාලයක් පවත්වන ආහාරයේ තියෙන රස ඕජාව තමයි ආහාර රූපේ වෙන්නේ. ඒ ඕජාව සාමාන්‍ය සියලුම වස්තුවල තියෙනවා. ඒ වුණාට සියල්ලේම තියෙන ඕජාව සියලුම සත්වයින්ට ගැලපෙන එකක් නෙමෙයි.
ඒ සත්වයන්ගේ ශරීර වලට ගැළපෙන ආහාර ඒ සත්වයෝ අනුභව කරනවා ඒවායි ඕචාවින් ඔවුන්ගේ ශරීර හැකෙනවා ඒ පටවි ධාතුවෙන් පටන් අරගෙන ආහාර රූපේ දක්වා කියවුණු මේ රූප 18 කෙලින්ම කර්මාදී පත්‍යයන්ගෙන් හටගන්නන රූප දැන් අපි ඉගෙන ගත්ත මේ රූප 18ම කම්මචිත්ත ඍතු ආහාර කියන හේතුන්ගෙන් හටගන්න රූප. ඒ නිසා ඒවාට නිස්පන්න රූප කියලා කියනවා. ඒවාට ස්වභාව රූප කියලාත්, සලක්ෂණ රූප කියලාත්, රූප රූප කියලාත් කියනවා. එතකොට මේ රූප 18ට කියන නම් ටික හොඳට මතක තියාගන්න. නිස්පන්න රූප, ස්වභාව රූප, සලක්ෂණ රූප, රූප රූප. නිස්පන්න රූප, ස්වභාව රූප සලක්ෂණ රූප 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 මේ කම්මචිත්ත දේතු ආහාර කියන හේතු හතරෙන් හටගන්නන රූප 18ට කියන නම් ටික කියන්න බලන්න නිෂ්පන්න රූප නිෂ්පන්න රූප භාව රූප ලක්ෂණ රූප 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 අහපා කියන්න නිෂ්පන්න රූප 18 කර්මාදී හේතුන්ගෙන් හටගන්න රූප 18 මේ ඉගෙන ගත්ත රූප 18 නව වශයෙන් හපෝ කියන්නේ සතර මූල රූප හතර පඨවි ආපෝ තේජෝ වායෝ තේජෝ වායෝ ගෝචර රූප සතර රූප පහ චක්කු ආය ගෝචර රූප රූප ශබ්ද ගන්ධ රස භාව රූප දෙක පුරුෂ භාව රූප හදේ රූපයයි ජීවිත රූපයයි ආහාර රූපයයි ආකාශ රූපයයි විඤ්ඤාත රූප දෙකයි විකාර රූප තුනයි අධිගණ ගැති 18 යක සනස අධිගණ ගැති 18 යි මං කිව්වේ 18 කියන්නේ කියලා ආහාර රූප එතකොට ආහාර රූපේ දක්වා රූප 18 නිස්පන රූප අනිස්පන රූප අපිට ඉදිරියේදී ඉගෙන ගන්න තියෙන ඒ ටිකක් කියන්න බලන්න ආකාශ ධාතුව ආකාශ ධාතුවයි විඤ්ඤාත රූප දෙකයි කාය විඤ්ඤාත රූප දෙකයි ලහුතාව මුදිතා කර්මනිකාය රූප තුනයි ලක්ෂණ රූප හතරයි උපචය සංතති ජරතා අනිච්චතා බොහොම හොඳයි ওই විදිහට ওই ටික කටපාඩම් කරගන්නට ඕන හොඳයි පින්වත්නි එහෙමනම් අපේ ධම්මික මහත්මයා අදට ප්‍රමාණවත් නේද හොඳයි පින්වත්නි අද ඔබ වහන්සේ දැන් ගමන් කරන සාපි සාකච්ඡා ලබන සතියේ පවත්වමු ඔය අපේ මහත්මයා අදට අපි මෙතින් නතර කරමු නේද සිග්නල් ගැටලුව එහෙම ස්වාමීනස එහෙමයි එහෙමයි හොඳයි එහෙමනම් සත්පුරුෂ පින්වත්නි ඔබ මෙතෙක් වේලා ශ්‍රස් කරගත සියලුම පුණ්‍ය කුසල සම්භාරියෝ ඔබ නමින් මියගිය සසරගත නෑද ඇයිදට අනුමෝදන් වී වායි කියලා ඥාතීන්ට පින් අනුමෝදන් කරන් ඉදම් මේ ඥාතීනම් හුතු ඉදම් මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් වූ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ දෙවියන්ටත් මේ පින් අනුමෝදන් කරන්නට ඕන ආකාශට්ටාච බුම්මට්ටා දේවානාංග මහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශ්‍රාවකං නිවනම අරමුණු කරගන්න ඉදන් මේ පුඤ්ඤං ඉදන් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහන් හූතු ආසවක්ඛයා වහන් හූතු මේ පින මේ පින නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා හේතු වේවා මේ කුසලයේ බලයෙන්
මේ කුසලයේ බලයෙන් නිවන් දකිනා තුරුම නිවන් දකිනා තුරුම පස්පව් දස අකුසල් කරන පස්පව් දස අකුසල් කරන බාලයින්ගේද බාලයින්ගේද අසත් පුරිසයින්ගේද අසත් පුරිස अनंत गुण पुरन अनंत गुण पुरन विदर्शनादि विदर्शनादि भावना वडन भावना वडन तत्पुरुष इंगेद तत्पुरुष इंगेद कल्याण मित्र इंगेद कल्याण मित्र इंगेद उद्धाति उद्धादि आदि महोत्तम इंगेद आदि महोत्तम इंगेद आश्रयम लभीवा आश्रयम लभीवा पिंगवत्नी पिंगवंत ओबटाई अपि मे आशीर्वाद कराने अपि අතෝනි බාන සම්පatti ඉමිනාති සමිච්චතු සාදු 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 අප සිරිදනම ස්වාමීන් වහන්සේලා වන්දනා කරමු ඕකාස වන්දාමි බන්තේ මය කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදි තබ්බං සාද අනුමෝදාමි සාමිනා කතම් පුඤ්ඤං මයං දාතබ්බං සාද අනුමෝදත සාදු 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 අනුමෝදාමි ओकास द्वारत्तेन कथं सब्बं अच्छयं कमतमे बन्ते ओकास कमामि बन्ते साधु कमां कमतप्पं द्वितीयंपि ओकास कमामि बन्ते साधु कमामि कमतप्पं तृतीयंपि ओकास कमामि बन्ते साधु कमां कमतप्पं साधु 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 शीलवन्तं गुणवन्तं पुञ्ञक्खेतं अनुत्तरं दुर्लभेन मया लब्धं පස්සිතුම් අන්ති තුම්වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පතිපාතියා සද්දා සීල දයාවාසං බුද්ධ පුත්තං නමාමහං සාදු සාදු ධම්මික මහත්මයා වැඩමවදාල පූජ්‍යපාද තප්පවණි රතන ස්වාමීන් වහන්සේ ඇතුළු වැඩම සිටින මහා සංඝරත්නයේ අවසරයි දාබර පින්වත් සහෝදර සහෝදරයනි ಅಭಿಧರ್ಮದೇಶನ ಶ್ರವಣೇ ಕರೀಮೇನ್ ಅಧ್ಯಯನ ಕರೀಮೇನ್ සාගච්ඡා ක්‍රීමෙන් රසකර ගත්තා සීල කුසල් සීල පින් පූජපද තපෝණි රත්න ස්වාමීන් වහන්සේට ඒ වගේම මේ පින්කම් මාලාවට අත වෙත දෙනා වූ පූජපද අපරක්කේ පඤ්ඤාසර පොඩි ස්වාමීන් වහන්සේට අනිත් සීල ස්වාමීන් වහන්සේලාට ඒ සීල කාර්ය මණ්ඩලයට ඒ කාර්ය මණ්ඩල ස්වාමීන් වහන්සේලාට අනුමෝදන් කර සිටි ස්වාමී සීල ස්වාමීන් වහන්සේලා අපරස්කර ගත්තා මේ සීල කුසල් මේ සීල පින් අනුමෝදන් වෙත්වා උපාන්සීලා සිවිදන අපතන්නා බෝධිකින් අම්මා මා නිර්වාණ සම්පත සලසා ගැනීමට අපරස්කර ගත්තා මේ සීල කුසල් හේතු වේවා සාදු කර දී අනුමෝදන් කර සාදු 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 ඒ වගේම ස්වාමීන් වහන්සේලා සිරිදනා වහන්සේලා මෙලොවට දායද කරව උත්සාහසිරිට පූජා කරව සීලම ස්වාමීන් වහන්සේලාගේ සීලම දෙමාපියන් වහන්සේලාට සීලම ගුරු මෑණියුරුන්ට සීලම ගුරු පියුරුන්ට සීලම ගුරු ස්වාමීන් වහන්සේලාට සීලම කල්යාණ මිත්‍ර ස්වාමීන් වහන්සේලාට ස්වාමීන් වහන්සේලා රැක බලා ගන්නා සීලම දායකකාරකාදීන්ට මේ පින්තම්මලට සිතුවිලකින් අනුග්‍රහ දක්වන සෑම සීල දිනාටම විශේෂයෙන්ම මේ අවස්ථාවේදී ස්වාමීන් වහන්සේ ඒ ගමන මේ නැවතත් රත්නපුර තපවන භූමියට ඉතාම නිරුපද්‍රිතව ගමන් කිරීමට
මේ සිල් කුසල් හේතු වේවා ප්‍රාර්ථනා කරමු සාදු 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 හොඳයි පින්වත්නි එහෙනම් ලැබෙන සතියේදී තෝ යත් අනිවාර්යයෙන් සම්බන්ධ වෙන්න විදුලිය නැති වුණත් මොන ගැටලුවාවත් අපි පාඩම් පෙර දිගටම පවත්වාගෙන යන හැම දිනාටම තෙරුවන් සරණයි තෙරුවන් සරණයි තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ